හැමදේම ගොඩක් ආදරෙන් අදත් පිළිගන්න මගේ channel එකට. ඉතින් අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි ඔයගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ. අද මම ශ්‍රී ලංකන් එලවළු සහ මාළු වර්ගයන් තමයි යන්නේ. ඉතින් මට හිතුණා ඔයගොල්ලොමත් ඒ ගමන්ට එක් කරගන්න ඕනේ කියලා. පෙන්නන්න මොකද ගොඩක් දෙනෙක් මගේ cooking videos වලදී මාළු වර්ග කිව්වහම ඕස්ට්‍රේලියාවේ ඉන්න ගොඩක් අය අහනවා මේ මාළු වර්ග කොහෙන්ද ගන්න තියෙන්නේ මොන නමින්ද ගන්න තියෙන්නේ කියලා. ඒ නිසා මම අද ඔයගොල්ලන්ට පෙන්නන්න නිතරම උයන පින මාළු වර්ග මෙහෙ මොන නමින්ද තියෙන්නේ. ඔයාලට මාළු කඩවලෙන් මොන විදිහට හොයාගන්න පුළුවන් කියලා. පිටිපස්සේ පොවත් ඉන්න බබාගේ සද්ද වැඩි. ඉතින් අපි ඉස්සෙල්ලාම යමු මාළු බලන්න. ඊට කලින් ඔයාලට පුංචි දෙයක් පෙන්නන්න ඕනේ. පහුගිය දවස්වල ගොඩක් දෙනෙක් ඇහුවා මම මොකද වීඩියෝස් වල පේන්නේ නැත්තේ කියලා. ඉතින් මෙන්න මේක තමයි රීසන් එක. මේ නිසා තමයි මම වීඩියෝස් වල වැඩිපුර හිටියේ නැත්තේ. මම දැන් ඔයගොල්ලෝම මාළු කඩේට එක්ක යන්නම්. ඉතින් මේ මාළු කඩේ අපේ ශ්‍රී ලංකන් අයගේ එකක්. ඒ කියන්නේ මේකේ වැඩ කරන්නේ ශ්‍රී ලංකන් අය. ඒ වගේම ඕනර් ශ්‍රී ලංකන් කෙනෙක්. අපි ගොඩක් උදෙන් තමයි මාළු ගන්න ආවේ. තාම මාළු ටික දාන ගමන් තමයි මේගොල්ලෝ ඉන්නේ. මෙතන ලංකාවේ සාමාන්‍යයෙන් අපි එදිනෙදා කරන හැම මාළු වර්ගයක්ම තියෙනවා. ඉතින් මම අද පෙන්නන්නම් මොන නමින්ද කොහොමද මේවා තියෙන්නේ කියලා. මම සාමාන්‍ය කරන්නේ මාළු තෝරගන්න කලින් මාළු කඩේ වටේම චුට්ටක් රවුමක් දානවා. ඒ කියන්නේ තියෙන්නේ මොනවද මාළු වර්ග, ඒ වගේම ඒවා ගණන් කොහොමද, අලුත්ද, පරණද මේ වගේ ඔක්කොම දේවල් හොයාගන්න. ඉතින් මාළු ඔක්කොම බලලා තමයි මම ඊළඟට තෝරගන්නේ. ඉතින් මම මුලින් කිව්වා වගේ මෙතන වැඩ කරන ශ්‍රී ලංකන් අය. ඉතින් මේ ස්ටාෆ් එක හරිම හොඳයි අපිට මාළු කියලා දෙනවා. ඒ වගේම ගොඩක් හොඳ සර්විස් එකක් දෙනවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන අතපා subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පොන්චි bell icon එක click කරන්න. ඔන්න මෙතන තලපත් ඉන්නවා. ඉතින් මට තලපත් ඔයගොල්ලන් පෙන්වන්න උවමනාව තිබ්බා. මොකද මගේ තලපත් කිරිමාල වීඩියෝ එකේදී ඕස්ට්‍රේලියාව වෙන ගොඩක් දෙනෙක් අහලා තිබුණා. මෙහි තලපත් කොහෙන්ද ගන්න තියෙන්නේ? ඒ වගේම මොන නමින්ද තියෙන්නේ කියලා. ඉතින් මෙතන තලපත් කියන නමීම තියෙනවා $15.99 ගාන. ගානත් ගොඩක් අඩුයි. ඒ වගේම මේ උස්සගෙන ඉන්නේ පරාමාළුවෙක් ලොකු පරාමාළුවේ. පරාමාළුත් අද $16.99 තමයි තියෙන්නේ. මේ ලොකු පරා ඊළඟින් මම ඔයගොල්ලන් පෙන්නන්න පරා පැටවුනුත් ඉන්නවා. මේ ඉන්නේ පරා පැටව. ඉතින් මේ ලොකු පරා චූටි පරා මේ ඔක්කොම කිරට වෙලා හරිම රසයි. මේ කහපාට චූටි ඉරක් එයාගේ කොන්දෙන් යනවා. මේ ඉන්නේ සාලියා මාළුවා. මේකත් බැදලා එහෙම ගොඩක් රසයි. සාඩින් කියලා තමයි තියෙන්නේ. $11.99 අද. මෙන්න මේ මාළුවත් මේ ගොඩක් සුලභයි. ඉතින් මේක බැදලා කිරට වෙලා දෙකටම රසයි. ඉතින් මේ තල්පත් සමහරක් වෙලාවට සේල් ෆිෂ් කියලා තියෙනවා. ඒ වගේ මාලින් කිව්වොත් ඒ කොප්පරා, බ්ලූ මාලින්, බ්ලැක් මාලින්, ඒවා කියන්නේ කළු කොප්පරා සහ නිල් කොප්පරා වගේ ඒවා. ඒ වගේම තමයි කොප්පරා වල කෙඳි ගතිය වැඩි තල්පත් වලට වැඩිය. ඔයාලට මේ තෝර මාළු හොයාගන්න තියෙන ස්පැනිෂ් මැකරල් කියන නමින්. ඔයාලා දකින්න ඇති තෝරගේ හැඩයත් කොහොමද කියලා. මේ හැමතැනම වගේ ගන්න මාළු කප්පලා ක්ලීන් කරලා ඔක්කොම කරලා තමයි දෙන්නේ. ඉතින් මෙතන අපි ගත්ත මාළු කප්පලා ඊළඟට ඒගොල්ලෝ පාර්සල් කරලා තියෙනවා. ඊළඟට අපි යන් එළවලු බලන්න. මම එළවලු ගන්න යන්නේ පාක්ටි මාකට් එකට. ඇත්තටම මෙතන නම් නිතරම එන තැනක් නෙමෙයි. මම ගොඩක් වෙලාවට හැරිස් ෆාම් වලින් එහෙම නැත්නම් වියට්නාම් shops වලින් තමයි එළවලු ගන්නෙ. මෙතන ගොඩක් වෙලාවට සෙනගත් වැඩි. හැබැයි ගාන ගොඩක් අඩුයි. ඒ නිසා මම මෙතනට ආපු නිසා අද ඔයාලට පෙන්නනවා මෙතනිනුත් මම එළවලු ගන්නේ කොහොමද කියලා. ඉතින් මෙහි අපි ලංකාවේ කරන හැම එළවලුවක් වගේම තියෙනවා. මේවා මෙහි වැවෙනේවමයි. ඒ වගේම තමයි සමහරක් ඒවා ලංකාවේ වලට වැඩිය හොඳ සරුවට හැදිච්ච ඒවා තියෙනවා. ඒ වගේම සමහරක් ඒවා ලංකාවේ වලට කිට්ටු කරන්නත් බෑ. ඒ කියන්නේ ඒ තරම් හොඳ සරුවට නැති දේවලුත් තියෙනවා. මම ඔයාලට ඔක්කොම පෙන්නන්නම්. ඉතින් මෙතන උයන කෙසෙල් ලංකාවේ වගේ අලු කෙසෙල් හොයාගන්න හරිම අඩුයි. බ්‍රිස්බේන් වල වගේ තමයි අලු කෙසෙල් අපිට ගන්න තියෙන්නේ. ඒ වගේම මෙතන පොලොස් තියෙනවා. ඒ වගේම පොල් තියෙනවා. පොල් නම් හරිම මිලයි. ඊළඟට මේ තියෙන රාබුව ලංකාවේ වගේ රවුම් එක නෙමෙයි තියෙන්නේ. මේ වගේ දිග ඒවා තමයි මේ තියෙන්නේ. ඉතින් මේක ඊච් ප්‍රයිස් එකක් තියෙන $1 2ක් වගේ වෙනවා. ඒ නිසා මට ලොකු එකක් තෝරගන්නවා. මෙතන තියෙන අමුමිරිස් මෙතන කිලෝ එකක් $19.99ක් වෙනවා. ඉතින් මේ අමුමිරිස් නම් හොඳට සරුවට හැදිච්ච වගේ. ඊළඟට මෙතන තියෙන වැටකොළු එහා පැත්තේ තියෙන ලබු. මේ ලබු එකත් හරිම රසයි. ඔන්න මෙතන තියෙන මොරොංග 17.99ක් වෙන ඩොලර්. මම මොරොංග නම් කරල් දෙකයි ගන්නෙ. මොකද අපේ ගෙදර මොරොංග කන්නේ මම විතරයි. ඒ නිසා හොඳ කරල් දෙකක් තෝරගන්නවා.
ඒ වගේම අලු ලුණු නම් මෙහි කොහෙත් වගේ හරිම ලාභයි. ඒ කියන්නේ සුපර් මාකට් වල මේ වගේ එළිය තැන්වල හැමතැනම හරිම ලාභයි. සාමාන්‍ය කිලෝ 5ක් ඩොලර් 5කට වගේ අපිට ගන්න පුළුවන් සුපර් මාකට් වල සහ මේ තැන්වල. මේ රතු ලුණු එක නම් ටිකක් ගණන්. ඒ නිසා රතු ලුණු වලින් මම ටිකක් වැඩිපුර ගන්නවා. ඊළඟට මෙතන නෝකෝල් තියෙනවා. නෝකෝල් නම් මිලයි අද සාමාන්‍යයෙන් ඩොලර් 1.99ක් වෙන එකක්. ඒක ගන්න එක පාඩුවේ මම ඒක ගන්නේ නැහැ. ඒ වගේ මෙතන සිලබීට් තියෙනවා. මේකත් හරිම ගුණයි. ඒ වගේම තමයි මෙතන පළතුරු නම් මම ගන්නෙ නැහැ. මොකද ගොඩක් දෙනෙක් අල්ලනවා, දෝවිලි වදිනවා. ඉතින් මේක පොත්ත පිටින් කන්න නිසා මම පළතුරු ගන්නෙ නැහැ මෙතනින්. ඊළඟට මෙතන ඇම්බ්‍රෙලා තියෙනවා. ඇම්බ්‍රෙලා කිලෝ එක ඩොලර් 2.99 ඩොලර් 4.99 එක තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ගාන අඩු ඒවා තිබ්බොත් මම වැඩිපුර ගෙනහිලා ෆ්‍රෝසන් කරනවා. ඉතින් මම ඇම්බ්‍රෙලා ටිකක් වැඩිපුර ගන්නවා. ගෙනහිලා වේලකට අවශ්‍ය ප්‍රමාණය තියාගෙන ඉතිරි ඔක්කොම කපලා ෆ්‍රෝසන් කරනවා. එතකොට මට ගාන වැඩි කාලයකට කන්න පුළුවන් මේවා. ඊළඟට මෙතන පෙර තියෙනවා ඩොලර් 12.99ක්. පෙර නම් ගාන වැඩි, පෙර ගන්නේ නැහැ කොහමටත්. ඉතින් හස්බන්ඩ් පිටිපස්සෙන් ඉන්නවා බෑග් එක තියාගෙන මම තෝරලා දෙන ඒවා බෑග් එකට දාගන්නවා. ඊළඟට මෙතන අපි ලංකාවේ රතු බතල එක තියෙනවා ඩොලර් 2.99කට. ඉතින් මේකත් හරිම ලාභයි. මොකද සුපර් මාකට් වල මේක ඩොලර් 5යි ඩොලර් 6යි වගේ වෙනවා. ඒ නිසා මම බතලා ටිකක් වැඩිපුර ගන්නවා. බතල නම් සාමාන්‍යයෙන් අපි හැමෝම කන්න ආසයි. උයලා තම්බලා දෙකටම. ඒ නිසා මම බතල ටිකක් වැඩිපුර ගන්නවා. ඊළඟට මෙතන තියෙනවා කරවිල. මේක ඩොලර් 4යි ගානක තමයි තිබ්බේ. සමන එළියෙන් ගන්න ගියොත් මේක ඩොලර් 8ක් 9ක් වගේ වෙනවා. අනික මේක පාට එක නෑ, ගොඩක් තියෙන්නේ බටර් පාට එක. මේක ගොඩක් ලාභයි. ඒකිනුට ටික වැඩිපුර ගන්නවා. ඉතින් ඔන්න එලවලුත් ඔක්කොම අරගෙන ඉවරයි. හස්බන්ඩ් දැන් බිල් කරනවා. ඉතින් ඔයගොල්ලෝ දැන් අද දකින්න ඇති මාළු සහ එලවලු ලංකාවේ විදිහට මෙහි ගන්න තියෙන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයගොල්ලෝ මම හැමදාම දෙන කුකින් වීඩියෝස් වලට වැඩිය මේක ටිකක් වෙනස් වීඩියෝක් නිසා ඔයගොල්ලෝත් ගොඩක් කැමති වෙන්නේ නැති මේ වීඩියෝ එකට. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වෙනස් විදිහේ වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.